මේක හරියන්නේ නෑ. මේක දාන්න. මේක මම ගොඩක් කියලා. සබන් දාන්න හෝදන්න ඕන නේද? සබන් ඕන එක මොකද කරන්නේ? දැන් කාගේද? ඔක අනිත් පැත්ත ගහන්න. ආ ඇති ඇති ඇති. යම පාන්නේ කන්නේ උත්ත. අනිත් පැත්ත ගහන්නත් ඕන. එපා එපා. එපා එපා. සවුත් වේ. ආ යා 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 ආ ආ යා යා යා. එපා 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 එපා. ආ චුට්ටක් දාන්න. අයියෝ එහෙම දාන්නේ නෑ. ඇති ඇති. ඇයි නෑ? හරි වාකරේ වාකරේ. කට්ට දාන්න එපා. කටු කටට නෑ දැන් කටට දාන්න දැන් උඹ. අයියෝ බිත්තරේ හෝදලා අයියෝ කවුද මං මේ? මොකද්ද අප්පා මේ මේක අල්ලගන්න මං තර දාන්න බලන්න බැරිද? හුකනේ හිල් කරේ. අයියෝ හුකනවනේ. කටුයි බඩුයි බිත්තරේ හෝදලත් නෑ බං. බිත්තර කවුද බං හෝදලා දාන්නේ? අයියෝ කිකිළිය පුකෙන් එන එක නේද ඔය? ක්යා හුවා බාබා? මොනවද මේ කරන්නේ? අන්න ආ ඒක ගහන්න දෙයක් නෑ ගැහිලා ඉවරයි. එහෙමයි හදන්නේ අපි. අර අර එපා උත්ස ලෙස්සලා වැටෙයි. බිත්තර කට්ට දිහා පුක දෙනවනේ. බිත්තර හතරක් දාන්න පුදුම ගේමක් දෙන්නේ හතර. වැදුනා මගේ ඔළුව කළු කලේ. ආ ඇති ඇති. මොකන්ද උන හොඳ හොඳ මේක මේක හොඳට හොල්ලන්න හොල්ලන්න. හොල්ලන්න. තොපා දාලා වහපන් පොඩ්ඩක්. එතකොට ඔක තැම්බෙනවා. එපා එපා. මේ චූට්ටක් ගින්දර තියනවා නම් හරි. හරි හිතනවා මෙතන කන ඇති කියලා විතර. අනිත් පැත්ත දාන්න ඕනේ නෑ කිව්වා නේ දාගන්න. ඔක වැහුවා නම් හරි බං. ඔය ගියාම. එපා එපා. මෙතන එකෙක් කියපන් කරන්න ඕන දේ එකෙක් කියපන්. උකන උණු වෙලා. නෑ නේ. උණු වෙන්නේ නෑ බ්‍රෝ. මේ පිගාන කැරි අර ඉංග පිඟානක් ඒක. දැන් සිල් ගන්න ඕන කන්නේ පන්සල් වල. බ්‍රෝ අවුරුදු සෝනාමාරක් පරණයි ඔක. මූ මචං මේ මූ හරියන්නේ නෑ මූ මං කැරිම ගේම් ගහන්නේ. ඔන්න බලන්න බිත්තරේ කඩන්නේ කොහොමද? අපේ රෙස්ටොරන්ට් ටෙස්ට් කරනවා. ආ නෑ බ්‍රෝ. ඒ අවශ්‍ය කරන එක නේ බං ඌ. මේ මේකේ තව ටික එනවා බං. අයියෝ. ඌ බං. ඔයා කොළඹද? නෑ මහියංගනේ. ඔයා කොළඹද? මහියංගනේ. කොළඹ බිත්තරයක් කියන්නේ කීයද? 32යි. 32 නේද? ආ ආ ආ ළමයා මං ඒකයි කිව්වේ ඔක්කොම එකට දාලා ගානට ගැහුවා. මේ වේස් දැක්කා දැන් කියලා එකම දානවා. එකට දාලා කියන්නේ මං කිව්වේ භාජන එකට කඩන්න කියලා ඔක්කොම. ආ ඒකලා ඒ කරලා ගානට ගහන්න පුළුවන්. ඒකලත් ආයේ එක එක වෙනම පහක් දාන්න කියන්නේ උඹ. උඹ පහක් දාද්දි මං එකෙන් හයක් දානවා හුත්තෝ. ඒ හයක් දාලා වැඩ පහයින් ඉන්න බා. බිත්තර කීයක් එනවද? පහයි. ආ එහෙනම් බලන්න. මෙතන දන්සලක් නෑ බිත්තර. පස් දෙනාට පහයි. අන්න රුණා ඒක රුණා. ආ පෝ හුකනනේ පොඩ්ඩක් බිත්තරේ හොඳට කඩා ගත්තාම පුළුවන් වෙන්න කන්න දේවල් අයියා. ආ හරි. අපේ රෙස්ටොරන්ට් එකෙත් ඒක දානවා. දැන් ඉතින් 600 දීලා උඩ තියෙන එක රිටයර් කරන්න එනවා. අලුත් වචනයක් ඇවිල්ලා තියෙන්නේ දැන්. ආ අලුත් වචන නෑ පාරට දාලා. අපි හිතන්නේ උන් තරගේ කෑ කෑ ගහලා කෑ ගහලා කෑ ගියා අර. අබෝ යන්න එනවා. මම යනවා කියන. දාපන් දාපන් මේක දාපන්. ඒ අතේ වදී උත්තු. අන්තිම නෑනේ ඔය. මේක රශ්මිත එක. නෑ තව දෙකක් තියෙනවා. නෑ නෑ දෙකයි තියෙන්නේ. එකක් රශ්මිත එකක් වැඩි වුණා බං. කමන්නේ. ආ රශ්මිත ලබලා නෑ. හරියට දාමු ඔක්කොම ටික අන්තිමට. එපා එපා උ අන්තිම එක මගේ. අන්තිම එකට මම ලුණු තාම ස්වල්පයක් දාගෙන. මිරිස් මට ගම්මිරිස් ඕනේ වැඩිපුර ලුණු අඩුයි. අල කොල්ලෙක් මටත් එක තමයි ඕනේ. දැන් මේ හදන එක කාගෙද දෙනවද? ඔය රශ්මිත එක. මේක ඕන කොහොමද ඉන්නේ? ගම්මිරිස් වැඩි ලුණු අඩුයි. මේ වතුර ටිකක් දාලා. අන් ඉන්නවා. නෑ මං හිතුවා අරුවා වගේ. රසයි යා මොනවා වුණත්. ඇති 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 ඇති. ආ උස්ස ගියා ආ ලිස්ස ගියා මාම චුට්ටයි, ඈ. ආ ඇති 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 ඇති. චුට්ට චුට්ට දෙපාරක්. දැම්මෙත් නෑ උත්තර. ඕනෙත් නෑ ලුණු නම්. ආ උස්. ඇති ඇති ඇති. හාෆ් බොයිල් මචං ඕනේ. ආ ඒකේ පෙන්න දානවා. පුත්ත මේක දාපන්. තව උකන්න. අප්පා තාපි අඩා මේක. ආ ඔබ උයන් දිද්දා. ඒක දාලා නෑනේ. මේ කො මේක ඔෆ් වෙලානේ. නෑ බං වැඩ. උඹ කොහොමද කියන්නේ? රෙකෝඩ් වෙනවා ඒක ඇතුලේ. ආ ඩේ. ඊ මොල්ලේ. දෙමිලෝ ඕ අර බිත්තරේ කර කර කන්නකො ඉතින්. ආ තියෙද තියෙද. ආ ඔයාට මේ විදිහට ඕනේ? ආ ඒක. අන්න හරි. මටත් ඒ විදිහට ඕනේ. අන්තිම නේ. ඔව්. කොයිද උනේ? මේ විදිහට ඒක හොඳට තෙල් පොත්ත වගේ දවන. හරියට හරි හාෆ් බොයිල්. ඈ ඇයි මේ විදිහට දාන්න? රත් කරපු එක තියෙනවා උගේ පිටේ. එනිලා මේ මට පොඩි බිත්තරයක් නම් වෙලා තියෙන්නේ. මාර රසයි. ආ ආ ආ ආ ආ ආ කෑව නේද? මූ ඊ අර බොරුවට හිනා වෙන එක ඒක හොඳට නෝඩ්ඩි බං. මොකද? ඔව් පිස්සු හුත්ත නිකන් හිනා වෙනවා. කාටද? උඹනේ අරු ආවට පස්සේ. එකපාරම ඉන්නවා අපි දැන් හී හී ගන්නවා. බිත්තර කට අල්ලන් ඉන්න ඉඳලා ටික බේරෙනවා. අර නැත්තම් අර ඉන්නේ සල්ලි යකෝ. සල්ලි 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 සල්ලි. විසි කරන්නේ අර අර ලුණු කොට ලුණු ගන්න. අර ලුණු දාන්න එපා. දැන් උඹට ලුණු පැත්තට. හැලෝ හා මොකක්ද අර ඔව් දැන්. ආ මේක මේ හොද්ද වැඩි හොඳේ මං එහෙම තිබ්බේ. කවන්නේ කවන්නේ. ඔව් නෑ එපා දැම්ම දැම්ම එපා. කියන්නේ හරි මේක දැන් අරන් යන්න. මූ ටික අයින් කරලා. මොකද? වට්ටයි. ගිය ගිය ගිය. මොකද අයින් කරලා සීතල වෙයි නේ බං. මූ අයින් කරලා පිඟාන එක උඩ.